ඔයාලට කොහොමද? හැමෝටම වාසනාවන්ත සුබම සුබ දවසක්. මේ දවස්වල හැමෝම පරිස්සමට ගෙදරටම වෙලා ඉන්නව නේද? මේ අවස්ථාව ඔයාලට ලැබුණ හොඳම හොඳ අවස්ථාවක් විදිහට පිළි අරගෙන ගෙදර අයත් එක්ක සතුටින් කාලය ගත කරන්න. ඔයාලගේ අනාගතය සැලසුම් කරගන්න. මේ කාලය ධනාත්මක අවස්ථාවක් විදිහට පිළිගන්න. අද අපි කතා කරන්නේ ස්නෝබෝල් ඉෆෙක්ට් එක මගහැරගන්නේ කොහොමද කියලා වගේම ඔයාගේ හිතේ යම්කිසි දුකක් තියෙනවා නම් ඒ දේ නැති කරගන්නේ කොහොමද කියලා. අපේ මේ ජීවිතය ගෙවන කාලයේදී සමහර දේවල් වලින් අපි දුකටපත් වෙනවා. ඒ ගැන හිතමින් විඳවනවා. පිටතින් අපිට පෙනෙන්නේ නැහැ කවුරු මොන විදිහට ජීවත් වෙනවද කියලා. ඉතින් කොහොමද මේ දුක විඳවීම නැති කරගන්නේ? යම්කිසි දෙයකින් විඳවනවා කියන්නේ ඒ දේ නිසා ඇති වුණ දුක තව තවත් වැඩි කරගන්න එක. අපි ලේබල් කරගත්තොත් මේ දේ අහිමි වීමෙන් මට දුකක් ඇති වෙනවා කියලා. ඒක තමයි විඳවීමට මුල පුරන්නේ. හැම දෙයක් දිහාම මධ්‍යස්ථව බලන්න පුරුදු වෙන්න. ඒ වගේම තවත් දෙයක් තමයි මේ දේ සිදු වුණොත් මේ දේ වෙනවා කියන විශ්වාසයන් අයින් කරන තරමටම විඳවීම නැති වෙනවා. කාලයක් තිස්සේ හිතේ තිබුණු යම් යම් විශ්වාසයන් නිසාම තමයි ඍණාත්මක සිතුවිලි ඇති වෙන්නේ. විශ්වාසයක් කියන්නේ මොකක්ද? අපි මේ ගැන කතා කළා යටිසිත ගැන කරපු වීඩියෝ මාලාවේ එක වීඩියෝ එකකදී. මේ ඒ වීඩියෝ එකක කොටසක්. සිතුවිල්ලක් කියන්නේ යම් අදහසක්. මම ලස්සනයි. විශ්වාසයක් කියන්නේ හැඟීමක් තියෙන සිතුවිල්ලක්. මම ලස්සනයි. ඔව් මම ලස්සනයි. මේ සිතුවිලි නැවත නැවත හිතට එනවා. ඔව් මම ලස්සනයි. ඒ විදිහට නැවත නැවත හිතනකොට ඒ හැඟීමත් සමගම විශ්වාසය ඇති වෙනවා. යම් දෙයකින් නරකක් සිදු වෙනවා කියලා හිතන්න අපි ස්නෝබෝල් ඉෆෙක්ට් එකකට පත් වෙනවා. ඒ කියන්නේ යම්කිසි පොඩි දෙයකින් පටන්ගෙන ඒ දේ තව තවත් වර්ධනය වෙන එක. හරියට හිම බෝලයක් හිම කන්දක් දිගේ බිමට පෙරලිලා එනකොට ඒ හිම බෝලයට තව තවත් හිම එකතු වෙලා විශාල වෙනවා වගේ දෙයක්. ඒක තමයි ස්නෝබෝල් ඉෆෙක්ට් එක කියන්නේ. මේ ස්නෝබෝල් ඉෆෙක්ට් එක මගහැරගන්න මෙහෙම කරන්න. කලින් වීඩියෝවේ අපි කතා කළා ප්‍රශ්නවලට රියැක්ට් කරන්න එපා රෙස්පොන්ඩ් කරන්න කියලා. ඔයා යම්කිසි දෙයකට රෙස්පොන්ඩ් කරද්දී ප්‍රතිචාර දක්වනකොට එතනදී ධනාත්මක අවස්ථාවක් තමයි ඇති වෙන්නේ. අපේ වීඩියෝස් හැම එකකම ඔයාලගේ ජීවිතය සාර්ථක කරගන්න විවිධ කරුණු ඇතුළත් කරලා තියෙනවා. මේ නිවාඩු දවස් ටිකේ ඒවත් බලලා ඔයාලගේ ආදරණීයන් එක්කත් ෂෙයා කරගෙන ඔයාගේ ජීවිතය එළිය කරගන්න ගමන් එයාලගේ ජීවිතත් එළිය කරගන්න උදව් කරන්න. ඔයා ලයිට් වගේ කෙනෙක් නම් ඒකත් එක සයින් එකක් කියලා ඔයාලට මතකයි නේද? පරිස්සමින් ඉන්න හැමෝටම තෙරුවන් සරණයි. දෙවි පිහිටයි. සතුටින් ඉන්න.